Call from ආච්චි අම්මා. ආච්චි අම්මා කොහෙන්ද ලූප් කෝල් ගන්නෙ? ආච්චි අම්මා, ආච්චි අම්මා. බබා මේ ආච්චිගේ කෝල් එකෙන් ගෲප් කෝල් එකක් ඩයල් වැරදිලා පොඩ්ඩක් බලන්න මේ බත්තක ලිපේ. මේ තාත්ති වැඩ ඇවිල්ලා බලන්නකෝ. ඔව් අනේ මේ මමත් මේක තමයි බලන්නේ. කෝ ආච්චි අම්මා එළියද? යෝ අනේ මන් දප්පා. ආච්චි මෙන්න නිදි ඔටෝ කෝල් ඩයල් වෙනවද කොහෙ? ඇයි ෆෝන් එක? ඇයි චූටි දුව? ඕ අනේ. ආච්චි අම්මා නිදා ගන්නවා නම් මේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් ලොක් කරලා ඉන්නකෝ අනේ. දැන් අවුරුද්දයි මාස අටයි සති දවස් ගණනුත් කියනවනේ අනේ එකම දේ. ආ ගෲප් කෝල් එකක් ගිහිල්ලා ආච්චි අම්මා තාත්තිවත් ඩයල් වෙලා. මං ගත්ත WhatsApp call එකක් නෑ අනේ. මං මේ නින්දෙන් හොඳ බිරියානියක් කකා හිටියේ. බලමු. කවුද මේක? ආ ලොකු දුව චූටි මැණිකේ. ආ ෆැමිලි ටෝක් ත්‍රීවිල් මනුස්සයටත් ගිහින් කෝල් එක. සුමන අර ගේ අස් කරන්න එන එක ලොකු තාත්තිලගේ. මං දන්නවද අනේ ගෲප් කෝල් ගන්න මේ තනි කෝල් එක ගන්නෙත් බොහොම අමාරුවෙන්. ආ ඔයාට හරියන්නේ නෑ අනේ ආච්චි අම්මා ස්මාර්ට් ෆෝන්. ඕන් ඔය ස්මාර්ට් ෆෝන් එක පැත්තට දාලා මට අර චූටි ෆෝන් එකක් ගෙනත් දෙන්න අනේ. මට වැඩි අර කියන් වගේ ෆෝන් එක ස්මාර්ට් වුණාම හරි කරදරේ. ඇඟිල්ල වදින්න බෑ. එයාට ඕන දේ එයා කරනවා. විකාර. රජි. හෙලෝ. අනේ ඔව් රජි හරි ගෲප් කෝල් එක මේ මේ වැරදිලා ටච් වෙලා අම්මගේ අතින්. හරි හරි චූටි දුව බැලුවා. මීටින් එකකද හිටියේ? අනේ හරි සොරි. ආ හරි හරි කලබල නැතුව වැඩ ටික කරගන්න හරි. හරි මීටින් එකේදී තාත්තට කෝල් එක ගිහින් තියෙන්නේ. පල්ලු අරිනවා. පොඩ්ඩක් රොස් වෙනවද කොහෙද අනේ? බිරියානියක් කන්න නැතුව ඉන්නේ. ගෲප් කෝල්. බිරියානි හම්බ වෙයි අද ලොකු පුතා ආපුහම.